කවි ෆැෂන් එකෙන් ඔන්න ඔයාලට අප්ඩේට් එක දෙන්න ආවා. ගොඩක් අය සාමාන්‍යයෙන් එක වීඩියෝ එකකින් ගොඩක් අයිටම් පෙන්නුවාම බලනවා අඩුයි. ඒ කියන්නේ ගොඩක් අය මං හිතන්නේ පැටලෙනවා මං හරි වෙන්නේ නැති. දැන් අපේ පොකට් කලිසම් වීඩියෝ එකේ මං කරේ පොකට් කලිසම් විතරනේ. ඔන්න ඉතින් අපේ ස්ටොක් එක මේ වෙනකොට ඉවර වීගෙන යනවා. කෑලි මං කිව්වා 140ක් වගේ තියෙනවා කියලා. ඔන්න දැන් තියෙන්නේ කලර්ස් තුනක් වගේ තමයි ඉතුරු වෙලා තියෙන්නේ. ඒකත් මෙරුන් අලු, ඒ වගේම මෙරුන් අලුයි කළුයි. ගොඩක් ස්ටොක් එකක් නෑ, කෑලි 20ක් 30ක් වගේ තමයි උපරිම තියෙන්නේ. ඒත් වලට පොකට් කලිසම ගිහිල්ලා ඉවර වුණා. ඉක්මනට දැක්කේ නැත්තම් අරගන්න රුපියල් 500ක පොකට් එකක්. ඉතින් ඔන්න මම අපේ කප්තාන් වීඩියෝ එකක් තමයි මේ අරගෙන ආවේ. ගොඩක් අයට පැහැදිලි නැතිව තිබ්බ වීඩියෝ එක. ඒ කියන්නේ කප්තාන් එක අපේ සීබ්‍රා ස්ටොක් කරා. ඒ කියන්නේ සීබ්‍රා ඩිසයින් එක ස්ටොක් කරා. මේක ඇවිල්ලා කපුව 45ට අඩු, උස අඟල් 45ත් 44ත් විතර තියෙන ලොකු ගවුම තමයි මේ තියෙන්නේ. දැන් ආයේ නෑ 40ට අඩු එක. දැන් තියෙන්නේ 45ට අඩු. ඉතින් ඔයාලට මම ඇඳලා පෙන්නන්නම්. ගොඩක් අය කියනවා මේ වීඩියෝ එක, මට අඳින්න බෑ මේක. මම වීඩියෝ එකෙන් මහතට ඉන්නවා. ඒ වුණාට අඳින්න බෑ කොහොම කියලා. මෙන්න මම ඇඳා. හරිද? ඉතින් ඔයාලට බලන්න ඇඳහම කොහොමද කියලා. මේ වගේ හොඳ කම්ෆර්ටබල් ගවුමක්, සැහැල්ලු ගවුමක්. මේක අරගෙන මේ දැකලා දන හිසෙන් පහළට තියෙන මේ ගවුම. ඉතින් මේ ගවුම ඇවිල්ලා ඔයාලට ගන්න පුළුවන් අපෙන් තොග විදියට. මම මේ දවස් ටික ඔයගොල්ලන්ට ඔෆර් පැක් එකක් දීලා තිබ්බා. ඉතින් මේ පොඩ්ඩක් ඉන්න. ඔෆර් පැක් එකක් දීලා තිබ්බා. ඉතින් අපි ඉතින් මෙහෙම කාරණාවකුත් කියන්න ඕනේ. මේ කෆ්තාන් ෆ්‍රොක් එක විස්කෝස් මැටීරියල් එකෙන් මහලා තියෙන්නේ. මේකේ ඩිසයින්ස් ඔයාලට පෙන්න ගන්න බැරි තරම් අපේ ස්ටොක් එකක් තියෙනවා. ඒ කියන්නේ දැන් මම මේක පෙන්නුවා කියලා මේකේම මේ ඩිසයින් එක. මෙන්න මේකෙම එන්නේ නෑ, රතු එන්නේ නෑ, කොළ එන්නේ නෑ, නිල් එන්නේ නෑ, කහ එන්නේ නෑ. එහෙම එන්නේ නෑ. එක එක ඩිසයින් වලින් එක එක පාට වලින් අපේ තියෙනවා. මට පෙන්න ගන්න විදියක් නෑ. වීඩියෝ කෝල් එකක් අඩු තරමේ ෆොටෝ එකක් ගහලා දාගන්න විදියක් නෑ. ඉතින් මේ සීබ්‍රා ඩිසයින් එක කොහෙවත් නෑ. ඇත්තම කතාව ඒක. ඒ කියන්නේ අපි සීබ්‍රා ඩිසයින් එක කියලා කිව්වට මේ වගේ ලස්සන ළඳක් ඉන්නේ ඒවා. එහෙම තියෙන ලස්සන ඩිසයින්ස් වලින් ඉතින් ඒවා කොහෙන්වත් ඔයාලට ගන්න නෑ. ඒ කියන්නේ අන්කොමන් ඩිසයින් එක. ඔයාලා පමුණුවේ ඇවිද්දත් ඔයාලට හම්බ වෙන්නේ නෑ මේ මිලට. ගන්න පුළුවන්, මොකද පමුණුවේ අපි දානවා කඩවල් වලට. මං කියන්නේ අපි දෙන මිලට ඔයාලට මේ සීබ්‍රා ඩිසයින්ස් ඒවා එහෙම ගන්න ලැබෙන්නේ නෑ. ඉතින් ඔයාලා ඇවිල්ලා මිලදී ගැනීමක් කරත් ඔයාලට හරිම පාඩුයි. මේ ඒකට හේතුව තමයි ඔයගොල්ලන්ට එන්න යන ගාස්තු, කන බොන ගාස්තු ඒවත් එක්ක ඔයගොල්ලන්ට පාඩු වෙනවා. ඉතින් ඔයාලට ඔන්ලයින් ඕඩර් එකක් දාලා පුංචිට බිස්නස් එකක් කරන් යන එක ඉතාමත් වාසිදායකයි. පුංචි මුදලක් තමයි වැය වෙන්නේ. ඇත්තම කතාව කප්තාන් ෆ්‍රොක් 10කට රුපියල් 600ක් වගේ තමයි ඩෙලිවරි චාර්ජ් එක. ඔයා හෙන දුර ඉඳන් ආව, කඩවතේ ඉඳන් ආවත් ඔයාලට බස් ගාස්තුවම යනවා එන ලොකු ගාණක්. ඉතින් ඔයාලට ඇවිල්ලා ගන්නවා නම් ගන්න පුළුවන්. අපි බෑ කියන්නේ නෑ. වත්ත ගෙදර අපේ ගෙදරට එන්න පුළුවන්. ඕන වෙලාවක කෝල් එකක් දීලා අහලා එන්න පුළුවන්. එහෙම ගැටලුවක් නෑ. මේ වගේ ලස්සන ඩිසයින්ස්. මේ සීබ්‍රා නෙමෙයි, මේ ජිරාෆ් ලයින් එක එහෙම තියෙනවා. ඉතින් හොඳට මේ වීඩියෝ එක අහන්න, බලන්න, අන්තිම වෙනකම් බලලා ඔයගොල්ලෝ ඔළුවට තේරුමක් ඇතුව වීඩියෝ එක බලලා තේරුම් අරන් කතා කරන්න. වීඩියෝ කෝල් ෆොටෝස් ගහලා දාන්න මේ දැක්කද? දැන් මේ රෝස පාට එකෙන් මේකෙන්ම මේ තියෙන්නේ. එක එක ඩිසයින්ස් ගොඩක් තියෙනවා අපේ ගාව. ඉතින් එතකොට මේ තෝරන්න කියලා ඉතින් ඔයාලට මට පෙන්වන්න විදියක් නෑ එහෙම ගොඩක්. ඔයගොල්ලෝ ඕඩර් එකක් දැම්මොත් කෑලි 10ක් කියලා ඉතින් අපි ලස්සන පාට 10කින් ඔයාලට ලස්සන ඩිසයින්ස් 10කින් දෙක මේ තව පාට එකම කලර් එකක් තියෙනවා. ඉතින් එහෙම තියෙනවා එක එක ඩිසයින්ස් මේ එක එක ඒවා. එකම එක නෑ, එක එක ඒවායින් තියෙනවා. ඉතින් ඔයාලට මේක ෆොටෝ එක ගහලා දාන්න පුළුවන්. මේවා කියන්නේ දැන් මේ ඩිසයින් එකකින් ඔන්න ඔයාලට ගන්න පෙන්නන්න මට ගන්න පුළුවන් කට්ටියකට තියෙනවා, ඔන්න උඩ තියෙනවා. මේකෙන් ඔන්න ගන්න පුළුවන්. මේ වගේ ප්‍රමාණයක් තියෙනවා. ඉතින් ඒ වගේ කිහිප දෙනෙක්ට ඉතින් ඒකෙන්ම දාලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මම පෙන්නන්නම් අපේ මේ ඩිසයින් ටික මේ කැමරා හරවනවා. ඉතින් මේ තියෙන ඩිසයින්ස් තොගේ ඔයාලට පේනවා. ඉතින් මේකේ මට හරි අමාරුයි ඔයගොල්ලෝ ඔය කියන ඩිසයින්ස් හොය හොය දෙන්න. දැන් වීඩියෝ එකේ දැන් මම ඔයාලට මේක පෙන්නුවා කියලා මට මේක අස්සේ හොයන්න අමාරුයි. මම මේ හොයලා හොයලා ඔයගොල්ලෝ වීඩියෝ එකේ ඩිසයින්ස් ටික පෙන්නන්න. ඒ කියන්නේ ඔයාලට අදහසක් යන්න සීබ්‍රා ඩිසයින් එක කියන්නේ මොකද්ද කියන අදහසක් ගන්න තමයි හොයලා හොයලා ගන්න මේක එක. ඉතින් ලස්සන පාට වලින් අපේ ස්ටොක් එක තියෙනවා ඔයාලට පේන ඇති ඕන තරමක් ගන්න පුළුවන්. ඔයගොල්ලන්ට ඇවිල්ලා හරි මේ ලොට් එකම හරි අරගෙන යන්න පුළුවන්. අපි තොග මිලට අඩුවට දෙන්නේ දැන්. ඔෆර් පැක් එකේ හින්දා ඔයගොල්ලන්ට 5400යි 10ම වෙන්නේ ඩෙලිවරි චාර්ජ් වෙනම චාර්ජ් වෙන්නේ නෑ. හරිම කම්ෆර්ටබල් මැටීරියල් එක. හරිම පහසු මැටීරියල් එකක් ඔයගොල්ලන්ට රස්නේ. කොච්චර වැස්සත් හරි රස්නේ නේද? ඉතින් ඒ රස්නේට වුණත් ඇඳගෙන ඉන්න පුළුවන් මේ සැහැල්ලු ගවුම ගෙදරට අර නයිටි එකට වඩා හරි වැදගත්. මේ වගේ ගවුමක් ඇඳගෙන ඉන්නකොට ඔයගොල්ලන්ට නයිටියක් ගත්තොත් අඳින්න වෙන රෑට විතර. මේකක් ගත්තොත් ඔයාලට දවල් දවසම ඇඳගෙන ඉන්න පුළුවන්. ඉතින් අනේ ඔන්න අහගන්න ඔයගොල්ලෝ දැන් හිතන්න එපා පපුව බඩ ප්‍රමාණය 45 කිව්වාම මේ බ්‍රා සයිස් එක 45 නෙමෙයි. හරිද? මේ ටේප් එක මෙහෙම තිබ්බහම බඩ ප්‍රමාණය 45ට අඟල් 45ට අඩු 45 හෝ 45ට වැඩි අය ඉල්ලන් එන්න එපා. මොකද මේක අඳින්න බෑ ඊට පස්සේ මේ අපිට බනින්නත් එපා. අපි ඔයගොල්ලන්ට පැහැදිලිව කියනවා අඟල් 45ට අඩු කෙනෙක් විතරක් මිලදී ගැනීමක් කරන්න විකුණන්න ගන්නවා නම් ඒකත් ඔන්න අදහසක් ගන්න. 45ට අඩු විදිහට ඔන්න ඔයාලට සීබ්‍රා ඩිසයින් එක පෙන්නුවා. ඒ වගේම ලස්සන ලස්සන ඩිසයින්ස් වලින් තියෙනවා මේ කප්තාන් ෆ්‍රොක්. පහක් වෙන්න 2950යි ඩෙලිවරි ෆ්‍රී. 10ක් වෙන්නේ 5400. ඔන්න ඔයාලට කප්තාන් ඩිසයින්ස් ඔයගොල්ලන්ට පෙන්වන්න නෑ වගේ හිත ගිය ගිය හිතපු හින්දා මං ඔන්න වෙනමම අරන් ආවා ඩිසයින් එක. මේ දවස්වල ගණන් වැඩි වෙලා තියෙන කාලේ.. අඩුවටම දෙන්නේ අපේ ස්ටොක් එකෙන් විතරයි. ඉතින් ඔයගොල්ලන්ට තොගද රිටේල්ද ඕන විදිහකට ඇවිල්ලා ගන්න පුළුවන්. බලන්න කොච්චර ලස්සන ඩිසයින් එක, සීබ්‍රා ඩිසයින් එකට අමතරව මාර ලස්සන ඩිසයින්ස් කලෙක්ෂන් එකක් තියෙනවා. මේ වගේ මේ බර ලොට් එකක් තියෙනවා. මල් ඩිසයින් ඕන නම් මල් ඩිසයින්ස් වලින් තියෙනවා. එහෙම තියෙනවා. කෆ්ටාන් කියන්නේ මේක අපි තමයි අපි කියන කෆ්ටාන් එක මේක. සමහර එක එක කෆ්ටාන් කියලා ඇති. ඉතින් මේ තියෙන කෆ්ටාන් එක ඔයාලට 10ම 5400යි. 5400ක් මං වෙනදා කියනවා වගේ වියදම් කරලා ඔයාලට ඒක 8000ක්ද 9000ක්ද කරගන්න එක ඔයාගේ අතේ තියෙන. ඉතින් ඔයාලට ගෙදරට අඳින්න ඕන නම් කෑලි පහක ගන්න පුළුවන් 2950යි. 10ක් ගන්න ඕන නම් 5400. මෙන්න ටේප් එක දැම්ම ගන්න. වටේ තියන්න මැනලා බලන්න. මේවා වටේ මැනලා බලලා ඔයාගේ ප්‍රොපර් ප්‍රමාණය බලලා ඔයා ඕඩර් එකක් දාන්න ඔන්න ඔහොමයි මනින්නේ. ඉතින් මේ වගේ ලස්සන කලෙක්ෂන් එකකින් කෆ්ටාන් ෆ්‍රොක් ඔයාලට අරගෙන ඔන්න පොකට් කලිසම ඉවර කරා වගේ මේ ස්ටොක් එකත් ඉවර කරන්න කියලා මම කියනවා. මේ ඉතින් ඉක්මනට මෙන්න අපේ ඔය පේන ඩිස්ප්ලේ එකේ පේන නම්බරයට අලුතෙන් නම් දකින්න ඕන පැහැදිලිවම කිව්වා. මේ ඔක්කොම හොඳම විස්කෝස් එකෙන් ඔයාලට ගෙදරට ඇඳගෙන ඉන්න පහසු විස්කෝස් එකෙන් තමයි මහලා තියෙන්නේ. ඉතින් එන්න කිසිම කෙනෙක් අසාධාරණයක් අපි කරන්නේ නෑ. අපි හැමදේම සර්ව සාධාරණව කරන්නේ. මේ වගේ මිලකට ඔයාලට දෙන්නේ අපි විතරයි. ඔය පමුණුවේ ඇවිල්ලා වුණත් බලන්න පමුණුවේ විකුණන්නෙත් මේවම තමයි. මේවා විකුණුවත් ඔයාලට ඒ මිලට ගන්න වෙන්නේ නෑ. පමුණුවෙත් මේ ගවුම 600යි 700යි ඔහොම යන්නේ. අපි දෙනවා ඔයාලට 5400යි. ඔයා ඩෙලිවරි චාර්ජ් එක 600ක් අඩු කරලා බලන්න ඒකේ. 600ක් අඩු කරාම ගවුම් 10ටම යන්නේ 4800ක් වගේ මුදලක්. ඉතින් ඔයගොල්ලන්ට ඒ වගේ මිලකට ඇවිල්ලාවත් ගන්න බෑ මේ කෆ්ටාන් එක. ඉතින් 5400යි 10ම ඔයාලා 20ක් ගන්නවා නම් ඊට වඩා ඔෆර් එකක් එනවා. ඒ නිසා ඔයගොල්ලෝ ඉක්මනට අපේ WhatsApp එකට මැසේජ් එකක් දාන්න. අපේ වෙන වගේම වෙන ස්ටොක්ස් උත් තියෙනවා. මං ඒක පෙන්නන්න නෑ. ඒවා මං වෙන වෙනම වීඩියෝ වලින් අරන් එන්න. මේක නම් ඉවර කරන්න. දවසයි 2යි 3යි. බයි..